යෝ මොකද වෙන්නේ බෙල්ලා ගෑන්. ඉතින් ඔන්න ඊ අපිට ලයිව් දාන්න බැරි වුණා. ඉතින් අදත් සුපුරුදු විදියට 3 ඉඳන් 6 වෙනකන් ලයිව් එකක් යනවා. ඊට පස්සේ 7 ඉඳන් 10 වෙනකන් ලයිව් එකක් යනවා. ඉතින් පැය 6ක් අදත් ලයිව් යනවා. ඉතින් අදත් ඔයාලට ගිෆ්ට් ටිකක් දෙන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඒත් එක්කම ඔයාලට මතක් කරන්න තියෙනවා අපි කලින් ලයිව් එකේ අපි කාර් රේස් එකක් තියලා ගිෆ්ට් එකක් දුන්නා. ඉතින් කාර් රේස් එක බලපු නැති අයට පුළුවන් බිල්ල ලයිට් කියලා YouTube එකේ සර්ච් කරලා ඒ චැනල් එකේ දාලා තියෙනවා අපේ කාර් රේස් එක. ඉතින් ඒ කාර් රේස් එක බලන්න පුළුවන්. ඉතින් එහෙනම් අද ලයිව් එකට සෙට් වෙලා අදත් ඔයාලට ගිෆ්ට් එකක් දෙන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඉතින් එහෙනම් සෙට් වෙමු ලයිව් එකෙන්. හරි, අන්න බලපන්. අනේ තොපේ තොපේ රෙද්දවල් තියාගනින්. දැක්කනේ අඩෝ එකක් ගත්තා. මම ගත්තේ කොහොමද කියලා කියන්නද? ට්‍රික් එක කියන්නද? ට්‍රික් එක කියන්නද? ඔළුව අල්ලපන්. ඔළුව අල්ලලා දීපන්. අන්න ආදරේ මචං, සෙනුරේ ආදරේ මචං 75 stars. උඹේ 75 stars එක තමයි මචං මං අර කමෙන්ට් එක ආ කරගත්තේ. ඔන්න මචං දෙවෙනි ෂොට් ගන්න එකත් ආවා. ඩයමන්ඩ් ගිහින් තියෙනවා කීයද? ඩයමන්ඩ් 7000ක් විතර ගිහින් තියෙනවා. හරිද? කොණ්ඩේ අල්ලලා කරන්න. නැත්ත බයි එහෙමනම් එන්නේ නෑ නේ බං. අන්න බලපන් අඩෝ මගේ කොණ්ඩේ අල්ලලා ස්පින් කරපල්ලා බං. ඉතින් උඹලා දන්නේ මොනවද බං ෆ්‍රී ෆයර් ගැන? මගේ කොණ්ඩේ අල්ලලා ස්පින් කරපන්. අඩෝ මොලේ ගෙනාපු නැව් කියන්නේ මෙව්වනේ. අඩෝ මගේ මොලේ තමයි මොලේ ගෙනාපු නැව්. හරිද? ඒ තමයි මොලේ ගෙනාපු නැවක් අල්ලලා මචං ස්පින් කරද්දි එන්නේ නැද්ද කියපන්කො. මම ආයේ ඔළුව අල්ලන්නෙත් නෑ. පුළුවන් දෙයක් කරපන්. හරිද? බං ඔළුව කියන්නේ හරි බොයිස්, ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ TikTok මේ TikTok සියහන්ගේ මේ අපේ කොලිමේට්ගේ මචං ඉන්ටර්විව් එකක්. ඉතින් අපි බලමු මේ කට්ටිය කොහොමද මේ වගේ තැනකට, ඒ කියන්නේ මෙච්චර තැනකට ආවේ කියලා තමයි මචං මේ ඒ ආවේ. ඒ හැමදේම අපි අහමු. ඉතින් මේක මේ දෙන්නව දාලා කරන ඉන්ටර්විව් එකක්. ඉතින් එහෙනම් මචං මෙතනින් මේ ඉන්නේ TikTok Sihan, මේ ඉන්නේ මේට්. ඉතින් ඔයාලා වීඩියෝ එක බැලුවට thank you. ඉතින් එහෙනම් මේ ඒක තමයි ඉන්ටර්විව් එක. යෝ මොකද වෙන්නේ බෙල්ලා ගෑන්. ඉතින් ඔන්න ඊ අපිට ලයිව් දාන්න බැරි වුණා. ඉතින් අදත් සුපුරුදු විදියට 3 ඉඳන් 6 වෙනකන් ලයිව් එකක් යනවා. ඊට පස්සේ 7 ඉඳන් 10 වෙනකන් ලයිව් එකක් යනවා. ඉතින් පැය 6ක් අදත් ලයිව් යනවා. ඉතින් අදත් ඔයාලට ගිෆ්ට් ටිකක් දෙන්න.